ආයුබෝවන් වණක්කම්. මම කපිල, හවුස්කීපින් සුපර්වයිසර්. අපි උතුගල බීච් බයි DSK එකේ බීච් කැබින් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. අපි යන් අතුලට. අතුලට වෙන්නේ. අපි ඉස්සරහම පටන් ගමු. අපේ වෝඩ්‍රොබ් එකේ අතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. මේක අරපුවාම තියෙන්නේ මේ ඉස්සරහා තියෙන්නේ මේක අපේ සේෆ්ටි ලොකර් එකක්. ආයේ තියෙන්නේ මේ තියෙන්නේ වෝඩ්‍රොබ් එක, බාත්රොබ් එක දෙකක් තියෙනවා. මේ කාමරේ ඔක්කොගෙම අපි දෙක ගානක් තමයි දාන්නේ. ඊළඟට තියෙන්නේ මේක ස්ලිපර්ස් තියෙනවා දෙන්න අයට. ආය කුඩ දෙකක් තියෙනවා. ආයේ මේක තියෙන්නේ ලොන්ඩ්‍රි බෑග් එක, ලොන්ඩ්‍රි බිල් තියෙන්නේ. ඒකේ අපි චාර්ජ් කරනවා මේ තියෙන බිල් එකේ ඒ ඔක්කොම තියෙන්නේ ප්‍රයිස් එක ඩොලර් ගාන තමයි තියෙන්නේ. ඊළඟට යන් මේ පැත්තේ තියෙන්නේ මේ තියෙන ලැකේජ් ට්‍රැක් එක අපේ ගෙසා ගෙනාපු ලැකේජ් එක බෑග් එක දාන්නේ මේක උඩින් තමයි. ඊළඟට තියෙන්නේ මේක තියෙන්නේ කොෆි අයිටම්ස්. මේකේ කම්ප්ලිමන්ට් යන්නේ. මේකේ වතුර පොත දෙකක් කම්ප්ලිමන්ට් යන්නේ. ආය ටී සප්ලයි හදාගෙන බොණ්ඩ තියෙන්නේ. මේ තියෙන්නේ මිනි බාර් අයිටම්ස්. මේ අතුල බලපුවාම තියෙන්නේ චොක්ලට් දෙකයි, පෙප්සි දෙකයි, සෙවන් අප් දෙකයි, සෝඩා දෙකයි, ටොනික් දෙකයි, ලයන් බියර් දෙකයි. ඔක්කොම යන්නේ චාර්ජ්, මේවා චාර්ජ් කරනවා. ඒත් එක්කම පොටැටෝ චිප්ස් දෙකයි, පීනට් දෙකක් එනවා. මේක තමයි තියෙන්නේ අපේ ප්‍රයිස් පවා ඔක්කොම තියෙන්නේ මිනි බාර් බිල් එක. ඊළඟට ටෙලිෆෝන් තියෙනවා. ටෙලිෆෝන් තියෙන්නේ මේ ගෙස්ට්ලාට මොනවා වුවමනාව තිබ්බනම් රිසෙප්ෂන් එකට කෝලක් අරන් කියන්න. අනිත් එක මේ රෙස්ටෝරන්ට් එකටයි බාර් එකටයි කෝල් කෙලින්ම ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ ටීවී. ටීවී එකේ අපේ චැනල් අයිටම්ස් තියෙනවා. මේ BBC පවා local channels and Indian channels ඒවා තියෙනවා. අපි ඊළඟට යන් මෙහෙම තියෙන බෙඩ් එකට. මෙහි තියෙන බෙඩ් එක අපි ඇත්තටම මේකේ කිං සයිස් බෙඩ් තියෙන්නේ. කිං සයිස් බෙඩ් එකේ මේ පිලෝ හතරක් තියෙනවා. ආයේ ඩෙකොරේෂන් පිලෝ දෙකක් තියෙනවා. මේකේ දෙන්නෙක්ට නිදා ගන්න පුළුවන්. මේ තියෙන අයිටම් බෙඩ් සයිඩ් ටේබල් දෙකක්, බෙඩ් සයිඩ් ලැම්ප් දෙකක් තියෙනවා. මේකේ අපේ ස්පා කාට් එකක් තියෙනවා. මෙහෙ ඇවිල්ලා තියෙන්නේ මේක අපේ රූම් මෙනු. මේකෙන් මේ අපේ රූම් එකෙන් ඕඩර් කරන්න කෑම තියෙන කෑමයි ප්‍රයිස් පවා ඔක්කොම තියෙනවා මේ. මේ පොඩි සෝෆා තියෙන්නේ මේක ඉඳගෙන ටීවී බලන්නයි ආය එයාලගේ තමන්ගේ ජොබ් එක කරන්නයි කෑම ගන්නයි පුළුවන්. මේක තමයි මේකේ මේන් ෆෝකස් එක. ඇත්තටම කිව්වනම් මේක බලපුවාම බීච් ඩිරෙක්ට් බීච් වීව් එක්කම ආය අපේ ප්‍රයිවට් පූල් එකක් තියෙනවා. මේක තමයි මේ රූම් එකේ තියෙන ස්පෙෂැලිටි එකක්. මේක තමයි අපි මෙතන ආපුවාම අපේ බැල්කනි තියෙන්නේ. බැල්කනි ආපුවාම චෙයාර් දෙකයි මේස එකක් තියෙනවා. මේ තියෙන්නේ අපේ මේ කාමරේ ගැන තියෙන ප්‍රයිවට් පූල් එකක්. සන් බෙඩ් දෙකක් තියෙනවා. මේ කාමරේ එකම ස්පෙෂලි තියෙන පූල් තමයි මේක. මේක තියෙන්නේ පූල් එක මේ කාමරේ එකට විතරයි තියෙන ප්‍රයිවසි එකක්. කිසිම ඩිස්ටර්බ් නැතුව ගෙස්ට්ලා රිලැක්ස් එකේ ඉන්න පුළුවන්. උපවලි බීච් බයි DSK වල අධිකම ගෙස්ට්ලා විරුඹුර කැටගරි වල රූම් ඉදන්..